අද ඉරිදා විශේෂ මෙනු එකක් තියෙනවා. ආ රයිස් ෆුල් එක. විශේෂ මෙනු එකක් තියෙනවා. අපේ ස්පෙෂල් මික්ස් රයිස් එක තියෙනවා. නෝමල් පෝෂන් එක 450යි, ෆුල් එක 750යි වෙන්නේ. චිකන් සොසේජස් බිත්තර මික්ස් එකක් යන්නේ. ඒකට චිලි පේස්ට් එක, මෂ්රූම් ඩෙවල් එක, සෝස් පැකට් එකක්, කොදි පැකට් එකක් හම්බ වෙනවා. ඊට පස්සේ අපේ බිරියානි එක තියෙනවා. බිරියානි එකට ඩ්‍රම් ස්ටික් එකයි, බිත්තරයයි, මිංචි සම්බෝලයි, හොදි පැකට් එකයි හම්බ වෙනවා. ඒක රුපියල් 600යි වෙන්නේ පෝෂන් එක. ඊට පස්සේ අද special rice and curry yellow rice එක තියෙන්නේ. යෙලෝ රයිස් එක 350යි වෙන්නේ නෝමල් එක. ෆුල් පෝෂන් එක යනවා 400යි. ඒකට තියෙනවා පරිප්පු තියෙනවා, බටු මෝජු එකක් තියෙනවා, සලාදයක් තියෙනවා, පිපිඤ්ඤා සලාදයක්, සෝයා මීට් එකක් තියෙනවා. ඒවට ගන්න පුළුවන් ඔයාලට කැමති විදිහට 350ට චිකන් කරි ගත්ත හැකි, මාළු කරි තියෙනවා, චිකන් ඩෙවල් එකක් තියෙනවා, මාළු ඩෙවල් එක තියෙනවා. ඊට අමතරව තියෙනවා චිකන් වී කුදු ගිසාඩ් පාට්ස් කලවම් කරපු ස්ටූ එකක්. ඒ ඕන කෑම එක රුපියල් 350යි වෙන්නේ. ඊට පස්සේ මෙතන තියෙනවා අපේ මෂ්රූම් ඩෙවල් එක, චිලි පේස්ට් එක තියෙනවා. ඊට පස්සේ බැදපු මාළු කෑම එකක් විදිහට ගන්නවා නම් කෑම එක රුපියල් 400යි වෙන්නේ. මාළු එකනම ගන්නවා නම් රුපියල් 200කට දෙන්නේ. ඊට පස්සේ චිකන් ස්ටූ පෝෂන් එක ගත්ත හැකි ඒක තියෙනවා රුපියල් 200යි. ඩෙවල් පෝෂන් එක රුපියල් 200යි වෙන්නේ. සොසේජස් වෙනම ගන්න පුළුවන් 150යි වෙන්නේ ජම්බෝ සොසේජස් එක. ඒ ටික තමයි තියෙන්නේ අද. මෙන්න මේ පැත්තට කාලා යන්න.